ආයිබෝන් සුබ දවසක් ඔයාලා එකතු වෙලා ඉන්නේ සෙලිසිවර්ක් YouTube channel එකෙන් අරගෙන යන තවත් එක් එපිසෝඩ් එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් කියලා දෙන්නේ රාත්‍රියට ස්වයංක්‍රීයව දැල් වෙන විදුලි පහනක් කොහොමද ගෙදරදීම හදාගන්නේ කියලා. ඉතින් මෙයාගේ වීඩියෝස් බලන්න කැමති නම් අපේ channel එක subscribe කරලා එකතු වෙන්න කියලා පුංචි ඉල්ලීමක් කරනවා. ඔයාලට මේ project එක සඳහා අවශ්‍ය වෙන උපකරණ කිහිපේ මම මේ වීඩියෝ ඔයාලට හඳුන්වනවා. ඕන කෙනෙක්ට තේරෙන විදිහට ඉලෙක්ට්‍රොනික දැනුමක් නැති කෙනෙක්ට පවා මේක සරලව තේරෙන විදිහට මද මේ වීඩියෝ එකෙන් ඔයාලට සම්පූර්ණ පැහැදිලි කිරීමක් කරලා ඔයාලට මේක නිවසේදී හදා ගන්න ක්‍රමය සහ විදිහ මම මේ වීඩියෝ එකෙන් සරලව පැහැදිලි කරනවා. ඉතින් අපි බලමු මේ බල්බ් එක කොහොමද හදාගන්නේ කියලා. මේ බල්බ් එක ක්‍රියාත්මක වෙන්නේ වෝල්ටේජ් 230න්. ඒකින්ද මේක ඔයාලට සාමාන්‍ය නිවෙස් විදුලියට මේක සවි කරන්න පුළුවන්. ඔයාලගේ ගෙදර තියෙන පරණ බල්බ් වලට වුණත් මේ ක්‍රමය අත්හදා බලන්න පුළුවන්. ඊය බලමු මේ බල්බ් එක නැත්තම් රාත්‍රියට ස්වයංක්‍රීයව දැල් වෙන බල්බ් එක කොහොමද නිර්මාණය කරගන්නේ කියලා. වගේම යාළුවනේ ඔයාලට මෙහිදී මතක් කරන්න ඕන ප්‍රධාන කාරණාවක් තියෙනවා. මේක 230 වෝල්ටේජ් වලින් වැඩ කරන හින්දා මේ බල්බ් හෝල්ඩර් එක ඇතුලේ ලයිව් සහ නියුට්‍රල් කියන සප්ලයි දෙකම තියෙන හින්දා ෂෝට් සර්කිට් වෙන්න පුළුවන්. ඒ කියන්නේ මේකේ අපි පාසපු ඒවා එකිනෙක කම්බි ස්පර්ශ වුණොත් මේකේ ලයිව් නියුට්‍රල් ස්පර්ශ වීමක් සිදු වුණොත් ෂෝට් වෙන්න පුළුවන් හින්දා මම මේකට මේ විදිහට ගම් පාවිච්චි කරනවා එකිනෙකට ෂෝට් වෙන්නේ නැති විදිහට. ඉතින් මේ සඳහා මම පාවිච්චි කරන්නේ හොට් ග්ලූ ගන් එකක්. ඔයාලට ඔයාලගේ අවශ්‍යතාව පරිදි ඉන්සුලේෂන් ටේප් උනත් මේකට පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මේ ගම් එක යූස් කරන එක තමයි ගොඩක්ම සේෆ්ටි වෙන්නේ. ඉතින් ඒක හින්දා මේකේ වයර් ෂෝට් එකක් වෙන්න විදිහක් නැහැ කොහෙත්ම. ඉතින් මේ විදිහට හෝල්ඩර් එක ඇතුළට ඉන්ස්ටෝල් කරන හින්දා තමයි මම මේකේ ගම් එක යොදාගන්නේ. ඔයාලට එහෙම නැතුව මේක ඉලෙක්ට්‍රොනික අයිටම් ටික වෙනම ඔයාලට කැමති පරිදි ඔයාලගේ උත්සාහය මත
ඔයාලට මේක වෙනම ඔයාලගේ අභිමතය පරිදි නිර්මාණය කරගැනීමේ හැකියාවක් තියෙනවා. මට ඔයාලට සරලවම පෙන්වන්න ඕන හින්දා තමයි මේකේ වැඩි කැලී නැතුව සරලවම ඔයාලට හෝල්ඩර් එකකට මේක කොහොමද කන්වර්ට් කරගන්නේ කියලා අද මේ වීඩියෝ එකෙන් පැහැදිලි කරේ. ඉතින් මේ විදිහට ඔයාලට සරලවම හදා ගන්න පුළුවන්. මම මෙතනදී ප්ලග් ටොප් එකකට අමුණලා පෙන්නන්නම් මේක වැඩ කරන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ මේකේ කළුවර වැටුනහම මේ බල්බ් එක ස්වයංක්‍රීයව දැල් වෙනවා. ඔයාලට එලි මහනක මේක සවි කරොත් ඔයාලට සාර්ථකව මේකෙන් අවුට්පුට් එකක් ගන්න පුළුවන්. ඉතින් අපි මේක ඔන් කරලා බලමු. දැන් මම මේකට පවර් එක දීලා තියෙන්නේ. දැන් මගේ ෆෝන් එකේ ටෝච් එළිය හින්දා මේක දැල් වෙන්නේ නැහැ. ඒ ටෝච් එළිය අතින් වැහුවාම මේ LDR සෙන්සර් එකට රීඩ් කරනවා. ඒක හින්දා එළිය වැටෙන්නේ නැති වුනහම මෙයා බල්බ් එක මේ අවස්ථාවේදී ඔන් කිරීමක් තමයි සිද්ධ කරන්නේ. ඉතින් මේ විදිහට සෙන්සර් එක ඔයාලට එළියට අරගෙන තමයි සවි කරන්න වෙන්නේ. මොකද අඳුර ආලෝකය සංවේදී සෙන්සර් එකක් හින්දා මේ විදිහට තමයි LDR සෙන්සර් එක අපි එළියට ගත්තේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක වලට පැහැදිලි වෙන්නේ නැති කියලා. කිසියම් ගැටලුවක් තියෙනවා නම් පහතින් කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් කරන්න කියලා පුංචි ඉල්ලීමක් කරනවා. තවත් යාළුවෙකුට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. channel එක subscribe කරපු නැති කෙනෙක් ඉන්නවා නම් channel එක subscribe කරලා එකතු වෙන්න කියලා අපි ආදරෙන් ඉල්ලනවා. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙන තුරු සුබ දවසක්.